Hello everyone. Then keshatransplant family WhatsApp group එකේ අදහනවා අපේ Oxyjet treatment එක ඉරිදත් කරගන්න පුළුවන්ද කියලා. දැන් අතරම මෙතෙක් කල අපේ සේවාව ලබා ගන්න පුළුවන් වුණේ සතිය දින 6යි. හැබැයි මේ මාසෙන් දින 7ට අපි වැඩි කරනවා. ඒකට හේතුව අපේ clients ලා හුඟක් මේ සේවය දින 7 මිල්ලනවා විශේෂයෙන් නිවාඩු දිනවල. ඉතින් අපි දින 7කට වැඩි කරා. ඒක වැඩි කරන කල් ගිය අතරම දැන් අපේ staff training එකයි අවශ්‍යයි මේ කටයුතු කරගෙන යන්න. මොකද අපි කරන්නේ පිටරට තාක්ෂණයක් Sapphire කියලා. ඉතින් ඒක කරන්න ඒ ස්ටාෆ් පුදුම වෙන සෑහෙන කාලයක් යනවා. අවුරුද්දක් විතර යනවා මේ ඒගොල්ලෝ ඒ ලෙවල් එකට ගේන්න. ඉතින් ඒ පුහුණුව අවශ්‍ය හින්දා අපිට සෑහෙන කාලයක් ගියා මෙතෙන් දෙන්න. හැබැයි දැන් අපි ඇවිල්ලා ඉන්නවා ඒ සුදුසු තැනකට දින 6 මාරින්න. දැන් Oxyjet treatment කියන්නේ මොකද්ද? Oxyjet කියන්නේ අපේ Finasteride ද්‍රාවණය 0.25 එක පිරිමින්ට සහ අපේ minoxidil ද්‍රාවණය ස්ත්‍රී පක්ෂයට අපි pressure device එකකින් වදනවා. minoxidil ද්‍රාවණය අපි රවුලටත් වදනවා පිරිමින්ගේ. ඒක වදන්න minoxidil විතර නෙවෙයි ඒක serum එකක්. ඒකේ මිශ්‍රණයක් තියෙනවා. විටමින් වර්ග එහෙම අඩංගුයි. ඉතින් ඒකින් වෙන්නේ අර අතරම රවුලේ හරි හිසේ හරි කෙස් අඩුවක් තියෙනවා නම් කෙස් යමින් පවතිනවා නම් අන්නේ සියුම් වෙච්ච කෙස් වර්ධනය කිරීම සහ යෑම නවත්වීම. දැන් රවුලට දැම්මහම රවුල අලංකාර වැවෙනවා, ඝනකම් වෙනවා. ඒ විදිහට හිස කෙස් ඝනකම වීමක් සිද්ධ වෙනවා. ඉතින් Oxyjet එක තමයි තාක්ෂණය. මොකද වෙලා තියෙන්නේ derma roll එක පාවිච්චි කරත හැකි. හැබැයි derma roll එකෙන් වෙන්නේ අර හැම පිට පොත්තේ keratin පොත්තේ සියුම් සිදුරු හැදෙන එක. ඉතින් අර ඊට වැඩිය හොඳ තාක්ෂණය තමයි pressure device එක. ඉතින් pressure කරලා අපි අල්ලනවා. ඒතර අර ඇතුළේ ඉඳ ද්‍රාවණ ප්‍රතිශතය වඩාත් වැඩි. ඉතින් හින්දා බෙහෙතේ activity එක වැඩි. ඒකයි අපි Oxyjet එක හරහා ඔලුවට අල්ලන්නේ. ඉතින් ඒක අපි නොමිලේ කරන්නේ. ඒ සීරම් එක සාමාන්‍ය රුපියල් 50,000ක් විතර වෙනවා. අපේ ක්ලිනික් එක හරහා නොමිලේ අපේ clients ට කරගන්න පුළුවන්. ඉතින් කෙස් සම්බන්ධ උපදේශ ඕන නම් ඕනුලා කමතන්න ඇවිල්ලා අපේ සේවාව ලබා ගන්න. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. kesha transplant